Hello food lovers. Cook with Hubby and සුදු YouTube channel එකට වෙනද වගේ අදත් ඔයාලා හැමදෙනාම ආදරෙන් පිළිගන්නවා. ඉතින් අද අපි ඔයාලට පෙන්වන්නේ KFC style එකට රසට ගෙදරදීම crispy chicken හදාගන්න විදිය. එහෙමනම් අපි වැඩි කතා නැතුව අවශ්‍ය ද්‍රව්‍ය බලමු. මුලින්ම අවශ්‍ය චිකන් ප්‍රමාණය හොඳින් සීසන් කරගන්න ගෑරොප්පකින් මේ විදියට ඇනගන්න. දැන් අපි චිකන් එක සීසන් කරගන්න අවශ්‍ය පේස්ට් එක හදාගමු. මුලින්ම යෝගට් මේස හැඳි 3ක්, දෙහි මේස හැඳි 1ක්, ගම්මිරිස් තේ හැඳි 1ක්, මිරිස් තේ හැඳි 1ක් හා ඉඟුරු සුදුලුණු පේස්ට් තේ හැඳි භාගයක් එකතු කරගන්න. දැන් ලුණු තේ හැඳි 2මාරක් දාගෙන හොඳින් කවලම් කරගන්න. දැන් අපි හදාගත්ත පේස්ට් එකේ හොඳින් චිකන් ටික දවට ගමු. මේ පෙන්වන විදියට ට්‍රැප් එකකින් කවර් කරගෙන ශීතකරණයේ පැයක පමණ කාලයක් තියාගන්න. අපි දැන් පිටි බැට එක හදාගන්න විදිය බලමු. පාන් පිටි කෝප්ප භාගයක්, කෝන් පිටි කෝප්ප භාගයක්, ගම්මිරිස් තේ හැඳි භාගයක්, මිරිස් කුඩු තේ හැඳි භාගයක්, බිත්තර එකක්, ලුණු තේ හැඳි එකක් හා ෆ්‍රෙෂ් මිල්ක් කෝප්ප භාගයක් එකතු කරගන්න. දැන් මිශ්‍රණය පිටි කැට නොසිටින ලෙස හොඳින් මේ විදියට විස්ක් කරගන්න. ඔයාලා මේ වගේ උකු මිශ්‍රණයක් හදාගන්න. අපි දැන් පිටි දවටනය හදාගමු.
පාන් පිටි කෝප්ප එකක්, බේකින් පවුඩර් මේස් හැඳි එකක් හා ලුණු කුඩු තේ හැඳි එකක් එකතු කර හොඳින් කවලම් කරගන්න. අපි දැන් චිකන් එකට අවශ්‍ය පිටි බැට එක හා පිටි දවටනය හදාගෙන ඉවරයි. මේ තියෙන්නේ පැයකට පසුව ශීතකරණයෙන් ගත් සීසන් කරගත් චිකන් ටික. දැන් සීසන් කරගත් චිකන් කෑලි මේ විදියට පිටි මිශ්‍රණයේ දෙපැත්ත හරවගෙන හොඳින් දවට ගන්න. දැන් මේ විදියට වැඩි පිටි ටික ගසාගෙන පිටි බැට එකේ දෙපැත්තම හොඳින් දවට ගන්න. නැවත මේ විදියට පිටි මිශ්‍රණය දවටගෙන වැඩි පිටි ටික ගසා ගන්න. මේ වගේ අනිත් චිකන් කෑලි ටිකත් මේ විදියට දවට ගන්න. දැන් දවට ගත්ත චිකන් කෑලි ටික ගැඹුරු තෙලේ රන්වන් පැහැවෙනතුරු බැදගන්න. මේ වෙලාවේ ලිපේ ගින්දර සාමාන්‍ය මට්ටමේ තියාගන්න. මේ තියෙන්නේ KFC ස්ටයිල් එකට අපි හදාගත්ත ක්‍රිස්පි චිකන්. අපේ චිකන් එක ක්‍රිස්පියට හොඳින් බෙදිලා තියෙනවා. ඉතින් ඔයාලත් මේ වගේ ක්‍රිස්පි චිකන් හදලා රස බලන්න. ඒ වගේම තමයි අපිව සබ්ස්ක්‍රයිබ් කරලා පහළ තියෙන ලයික් බටන් එක ක්ලික් කරලා බෙල් අයිකන් එක ටර්න් ඔන් කරගන්න. තවත් රසවත් වීඩියෝ එකකින් ඉක්මනින් හමු වෙමු.